හෙලෝ ගයිස්, අපි අද බලන්න යන්නේ මාතර දූපතක් තියෙන ඔන්න ඔතන ඉස්සරහා දූපතේ දූපතක් 500ක් දුවන මතක නෑ හරියටම. අපි බලමු එතනින් ඒකට යන්න පුළුවන්ද කියලා බලමු. පන්සලක් තමයි තියෙන්නේ, හරි චෛත්‍යයක් තියෙන්නේ. බලමු අපි ඒක යන්න පුළුවන්ද කියලා ඇතුළට. බලමු try එකක් දීලා. නිකන් නම් එතන කොහොමත් යන්න බෑ, වැම්බක් ගහලා තියෙන්නේ. බලමු ගයිස් යන්න පුළුවන්ද කියලා. ඔන්න මෙතනට දාලා අඩේ ඒක යන්න පුළුවන්, ඒක යන්න පුළුවන් වුණා නම් සුපිරි. ගානට දැන් වුණා නම් ආවා. දැන් බලමු මොකද මට අර මේ වතුර අඩ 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 වැටෙයිද? වැටේ දැන් බලමු මට සිරි වුණා ගයිස්, සොරි වෙන්න ඕනේ. ආයෙ සැරයක් යන් ගැම්මට. ඔන්න 3 2 අම්මට සිරි වෙනවා. මොන මගුලක්ද මේ? ඔන්න ගයිස් මම මෙතනට ආවා. දැන් බලමු මේකද කියන්න පුළුවන් කියලා. ඔන්න ගයිස් 3 2 1. අම්මට උඩු යන්න බෑ ගයිස්, කරන්න දෙයක් නෑ. අයියෝ අපරාධ යන්න පුළුවන් නෑ. බාර මං හිතනවා ඊළඟ අප්ග්‍රේඩ් වල එනකොට මේක හැදිලා ඉතින් වගේ එහෙම කියන්න පුළුවන්. කොහොමද පන්සලක් තියෙන්නේ? එන්න බලන්න ගයිස්, අර චෛත්‍යයක් තියෙන යන්න ඔතන අර පන්සලක් තියෙනවා. මම පන්සලට ගිහිල්ලා තියෙනවා. ඇත්ත පන්සලට ගිහිල්ලා තියෙනවා. මේක ඇත්ත පන්සලට නෑ යන්න දෙනවා හිතන්නේ වැල්පාල ගිහින්. මේක වැල්පාල මන් නෙමෙයි, මේක මොකද්ද මේ? වෙන මගුලක්. අඩ මේක යන්න පුළුවන් නම් පට්ට ආතල්. යන්න නම් බෑ මං හිතන විදියට. ඊළඟ අප්ඩේට් වලදී නම් මං හිතන්නේ මේක හැදිලා එයි. බලමු මං මේක එතන මැදින් යන්න බැහැ මං හිතන්නේ. වැටෙනවා ඉතින් ඔය දෙපා වෙනවා. අපිට මේ බැම්බ දිගේ නම් ඕන දේ හරිය ඔන්න බලමු ආයෙ සැරයක්. බෑ බෑ වැඩෙන්නේ නෑ ගයිස්. එහෙනම් ගයිස් අද වීඩියෝ එක ඉවරයි. අපි ගිහිල්ලා එන්නම්.